සුබ දසක්කෝ ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න ගන්නේ රසවත් විදිහට කොහොමද කංකුන් සහ බිත්තර තෙම්පරාදු හදාගන්නේ කියලා. අපි එහෙනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරන් තියෙනවා. බිත්තර 6ක්, ලුණු කුඩු, කහ කුඩු, එනසල් සහ කුරුදු පොතු, පොල් තෙල් අවශ්‍ය ප්‍රමාණයට, උම්බලකඩ, කෑලි මිරිස්, සුද්ධ කරලා හොදගත්තු කංකුම් මිටිය, රටලුණු ගෙඩියක් කීනියට කපාගෙන තියෙනවා, මාළු මිරිස් කරල් දෙයක් මේ විදිහට පෙති කපාගෙන තියෙනවා, කරවින් චෛත්ත, හිඟුරු, සුදු ලුණු, ඒත් එක්කම අමු මිරිස් කරල් දෙකක් විතර හීනියට කෑලි කපාගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ මේ රෙසිපි එක හදාගන්න. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි මෙන්න මේ කංකුම් ටික අපි දැන් පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද මේ කංකුම් ටික කපා ගන්න කියලා. මෙන්න මේ විදිහට කංකුම් ටික අරගෙන ඊට පස්සේ මේ වෙනස් මෙන්න මේ විදිහට තමන්ට අවශ්‍ය කරන ගානට මෙන්න මේ විදිහට ගොඩාක් ලොකුත් නැති ගොඩාක් පොඩිත් නැති මෙන්න මේ විදිහට කෑලි ටික කපා ගන්න ඕනේ. මෙන්න විදිහට කපා ගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මේ කංකුම් බිත්තර තෙම්පරාදු හදා ගන්නකොට අපි මුලින්ම කරන්න ඕනේ කංකුම් ටික තෙම්පරාදු කරගන්න එක. ඒකින් මම මේ වගේ පෑන් එකකට මෙන්න මේ විදිහට තෙල් ටිකක් දාගන්න අවශ්‍ය ගානට. දැන් මේ තෙල් ටික පොඩ්ඩක් රත් වෙන්න දෙන්න ඕනේ. දැන් තෙල් ටික හොඳට රත් වෙලා දෙන්නේ. දැන් මම මේකට දාගන්නවා කුරුදු පොතු සහ එනසල් ටික. දාගෙන මේක පොඩි වෙලාවක් මේ විදිහට පොඩ්ඩක් බෙදෙන්න දෙන්න ඕනේ. ඒතකොට තමයි මේකේ තියෙන අර සුවඳ රස සේරම මේ තෙල් වලට උරා ගන්න. මේ ටිකත් බෙදුනට පස්සේ දැන් මම මේකට දාගන්නවා ඉඟුරු, සුදු ලුණු, ඒත් එක්කම කරවින්ච ටික. දාගෙන දැන් මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ගොඩක් කර වෙන්න දෙන්න එපා. යාන්තමට පොඩ්ඩක් ටෙම්පරාදු කරනවා නම් ඇති මේක. දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා අමු මිරිස්, රටලුණු, ඒත් එක්කම මාළු මිරිස් ටිකක්. මේ ටිකක් දාගත්තට පස්සේ දැන් මේක මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගෙන ටෙම්පරාදු කරගන්න ඕනේ. මේක විනාඩි 2ක් 3ක් විතර ලුණු ටික ලාරන්නම් පාට වෙනකම් පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. විනාඩි 3ක් 4ක් ගියාට පස්සේ දැන් මාළු මිරිස් ටිකයි ලුණු ටිකයි ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මම ඊළඟට මේකට දාගන්නවා අර කෑලි වල කපාගත්තු කංකුම් ටික. දැන් මේ කංකුම් ටික මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම ගින්දර හොඳටම අඩු කරලා තියෙන්නේ. මොකද මේ නැත්තම් වෙන්නේ මේ කංකුම් ටික පාට ගිහිල්ලා මේ කංකුම් ටික කර වෙන්න බලනවා. ඒකින්ද ගින්දර අඩු කරගෙන මේ නේද හොඳට කලවම් කර කර මේ කංකුන් එක උයා ගන්න ඕනේ.
මේ විදිහට විනාඩි 2ක් විතර ටෙම්පරාදු කරගත්තට පස්සේ තෙල් දාගත්තට පස්සේ දැන් මේ කංකුන් එක මෙන්න මේ විදිහට හොඳට කලවම් කර කර උයා ගන්න ඕනේ. නැත්තම් අර යටට වෙත්ත පොඩ්ඩක් කර වෙන්න බලනවා. හරි. දැන් විනාඩි 2ක් 3ක් විතර ටෙම්පරාදු කරගෙන තියෙන්නේ. දැන් ඊළඟට මම මේකට දාගන්නවා කහ කුඩු. ගොඩක් අවශ්‍ය නැහැ. ඒත් එක්කම මම උඹල කට්ටිය වැඩිපුර දාගන්නවා. මොකද මම බිත්තර 6ක් දාගන්න ඉඳලා. කෑලි මිරිසු මට පොඩ්ඩක් සැරට ඕන ඉඳලා බිත්තර 6ක් තියෙනවා. මම ඒකට ටිකක් වැඩිපුර දාගත්තා. ඒකටම දැන් මම මේ ලුණු කුඩු දාගෙන මේක දැන් හොඳට කලවම් කරගන්නවා. දැන් කංකුන් ටික සෑහෙනට කුක් වෙලා තියෙන්නේ. දැන් මම කංකුන් ටික ඉතින් කුක් වෙනකම් මෙන්න මේ විදිහට බිත්තර ටික පොඩ්ඩක් බීට් කරගන්නවා. ගොඩක් බීට් කරගන්න ඕනේ නැහැ. මෙන්න මේ ගාන පොඩ්ඩක් බීට් කරගන්න ඕනේ. බිත්තර ටිකයි කහ මද ටිකයි සුදු මදයි කහ මද ටික කලවම් වෙනකම්. දැන් කංකුන් ටික ගානට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මේක මෙන්න මේ විදිහට කංකුන් ටික මේ පෑන් එකේ වටේට කරගෙන මම තවල් තෙල් චුට්ටක් දාගන්නවා. මොකද එතකොට මේ බිත්තර එක පොඩ්ඩක් බැදිලා හොඳ රහක් වෙනවා. දැන් මේ තෙල් ටික පොඩ්ඩක් රත් වෙන්න දෙන්න ඕනේ. දැන් තෙල් ටික රත් වෙලා දෙන්නේ. දැන් මම මේකට මෙන්න මේ විදිහට බිත්තර ටික දාගන්න. මේ බිත්තර ටික පොඩි වෙලාවක් මෙහෙම කලවම් කර කර කුක් කරගන්න ඕනේ. දැන් මම ගින්දර චුට්ටක් විතර වැඩි කරගන්න ආපහු. මොකද මම බිත්තර ටික දැන් ඉක්මනට කුක් කරගන්න ඕනේ නේද? මෙන්න මේ විදිහට දැන් ඔයගොල්ලන්ට පේනවා මේ බිත්තරේ දැන් බාගට කුක් වෙගෙන එන්නේ. මම තව ටිකක් කුක් වෙන්න දෙනවා. මෙන්න මේ විදිහට හැම තිස්සෙම මෙහෙම බිත් කලවම් කර කර මේ බිත්තරේ කඩා ගන්න ඕනේ කෑලි වලට. ඒක තමයි මේ ගානට රසට එන්නේ. හරි. දැන් බිත්තරේ 70ක් විතර කුක් වෙලා තියෙන්නේ. දැන් මම මේක මම අර කංකුන් එකත් එක්ක හොඳට කලවම් කරගන්නවා. මෙන්න මේ විදිහට. මම තව ටිකක් ගින්දර වැඩි කරගෙන මේක ඉක්මනට වැඩි අඩිය අල්ලන්න දෙන්නේ නැති වෙන විදිහට මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් මේ බිත්තරේ මේ කංකුන් එක සෙට් වෙලා තියෙන්නේ. දැන් මේක මෙන්න මේ විදිහට ලොකු කෑලි තියෙනවා නම් බිත්තරේ මේ විදිහට කෑලි කඩා ගන්න ඕනේ. දැන් ඕගොල්ලන්ට පේනවා ලස්සනට දැන් බිත්තරයි කංකුනේ හොඳට කලවම් වෙලා. දැන් මේක හොඳ ඩ්‍රයි වෙලා තියෙන කරි එක. දැන් පොඩ්ඩක් ලුණු අඹුල් බලලා අවශ්‍ය ගානට ලුණු වැටලා තින්නේ. මෙන්න මේ ගානට සම්පූර්ණ බිත්තර ටික කුක් වෙලා මේ කලවම් වුණාට පස්සේ අපේ කංකුන් බිත්තර ටෙම්පරාදු ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදියට ඊටමත් පහසුවෙන් කංකුන් සහ බිත්තර තෙම්පරාදු එකක් හදාගන්න. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.